ෆෝන් එකක් secure කරගන්නකොට පළවෙනිම කරන්න පුළුවන් දෙයක් තමයි ෆෝන් එකේ encryption enable කරගන්න එක. මේකට ඔයගොල්ලෝ දාලා තියෙන්න ඕනේ pattern එකක් නැත්නම් pin code එකක් fingerprint එකට අමතරව lock කරනවා ඊට පස්සේ unlock කරගන්න. මේ setting එක දැම්මම පස්සේ තමයි මේ encryption command එක අපිට දෙන්න පුළුවන්. ඒක කරන්නේ මෙහෙමයි. ඉතින් settings වලට ගියා biometrics and security. මෙතන දෙනවා other security settings කියලා. other security settings වලට ගිහිල්ලා මෙතන දෙනවා strong protection කියලා. encrypt your phone using your secure lock type. මේක කරලා පස්සේ pin code එක ඉල්ලනවා. ඒක enter කරන්න තියෙන්නේ. enter කරලා පස්සේ මේක enable වෙනවා. මේකෙන් පුළුවන් ඔයගොල්ලන්ගේ phone එක හදිසියෙ pin code එක අමතක කරලා cover try කළොත් එහෙම automatically phone එක reset වෙනවා, format වෙලා යනවා. Bluetooth, Wi-Fi, NFC වගේ services හැමතිස්සෙම enable තියන්න එපා. අනවශ්‍ය වෙලාවල් වලට off කරලා තියන්න. ඒක කරගන්නේ settings වලට ගියා. මෙතන connections වලට ගියා. මෙතන හරියට AC, Wi-Fi, Bluetooth, NFC මේ set එකම disable කරලා තියාගන්න. මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ අනවශ්‍ය services, අනවශ්‍ය මිනිස්සු, අනවශ්‍ය connections ඔයගොල්ලන්ගේ phone එකට access කරන එක නතර කරගන්න එක. තමන්ගේ ෆෝන් එක ගොඩාක් ස්ලෝ වෙලා තියෙනවා නම් ගොඩක් වෙලාවට මේ රීසන් එක ඇප්ලිකේෂන්ස් වලින් ඔයාලගේ necessary resources consume කරනවා වෙන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ අනවශ්‍ය applications ඔක්කොම අයින් කරලා දාන එක. කරන්න මෙහෙමයි settings වලට ගියා. පල්ලෙහා තියෙනවා apps කියලා. apps වලට ගිහිල්ලා මේ තියෙන ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ දැන් install කරලා තියෙන applications දැන් මම බැලුවත් මේ Angry Birds මේක ඇතුළට ගියා. මේක ඇතුළේ දැන් පාවිච්චි කරන storage එක කොච්චරද ඔක්කොම කියලා විස්තර ටික තියෙනවා. මේක අයින් කරලා දාන්න පුළුවන්. uninstall කරලා දාන්න පුළුවන්. uninstall කරොත් මේ application එක automatically අයින් වෙනවා. ඒ වගේම මේකේ permissions වලට ගියොත් මේ permissions denied කරලා දෙනවා contacts වලට access එක. ඒක මම කරලා තියෙන්නේ මොකද Angry Birds එකට මගේ contacts information අවශ්‍ය නැති නිසා. තව application එකකට ගිහිල්ලා අපි බලමු මොකදලා තියෙන්නේ කියලා. Compass එකට ගිහිල්ලා Compass එකෙන් permissions වලට ගියාම පෙන්නනවා මේකේ locations ඉල්ලලා තියෙනවා. ඊට පස්සේ අපිට මොනවා මේ locations එක deny කරන්න පුළුවන්. මේක කරලා පස්සේ application එකට තියෙන access automatically අයින් වෙලා යනවා. ඒක අනවශ්‍ය නිසා. හැබැයි සමහර applications වලට මේ access තියෙන ඕනේ. ඒක නිසා කල්පනාවෙන් ඒක කරන්න. හැබැයි ඔයගොල්ලන්ට හිතනවා නම් obvious දෙයක්. ඒ කියන්නේ flashlight එකට ඔයගොල්ලන්ගේ location එක හරි නැත්නම් contact information හරි ඕන නම් ඒක එතන පොඩි ප්‍රෝඩාවක් වෙන්න පුළුවන් තියෙනවා. ඊට පස්සේ කරන්න තියෙනවා application අයින් කළා අපි. ඊට පස්සේ application permission set කළා. ඊට පස්සේ check කරන්න software updates මොනවද තියෙන්නේ කියලා. software updates වල මෙතන ගියාම ඔයාලා latest දැන් මගේ ෆෝන් එකේ අන්තිමට අප්ඩේට් ඉන්ස්ටෝල් කරලා තියෙන සැප්තැම්බර් 9 වෙනිදා 2020. ඒ වගේම මෙතන චෙක් කරන්න පුළුවන් ඔයාලන්ට. චෙක් කරාම එයා බලලා කියනවා මොනවද දැන් තියෙන software version එක, දැන් තියෙන OS version එක මොනවද, මේක අප්ඩේට් තියනවාද කියලා බලලා කියනවා. ෆෝන් එක නැති වුණොත් වගේ හොයාගන්න විදියකුත් තියෙනවා. මේකෙන් ඔයගොල්ලන්ගේ ෆෝන් එක ඔන්ලයින් සර්ච් කරලා ආයෙ හොයාගන්න පුළුවන්. කරන්න මෙහෙමයි Play Store එකට යන්න. Play Store එකේ සර්ච් කරන්න find device කියලා. එතකොට එනවා Google find my device කියලා. මේක ඉන්ස්ටෝල් කරගන්න. මේක පොඩි software එකක් මෙගාබයිට් 2.2 වෙන්නේ. මේක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ගේ Gmail එකෙන් sign in වෙන්න ඕනේ. sign in වුණාට පස්සේ ඔයගොල්ලන්ගේ device එකේ full control එක මේ application එකට ලැබෙනවා. ඔයගොල්ලන්ගේ Gmail එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ මේ phone එක සම්පූර්ණයෙන්ම control කරන්න, හොයාගන්න, reset කරන්න නැත්නම් even unlock කරන්න පුළුවන්. මේ තියෙන ඔයගොල්ලන්ගේ දැන් තියෙන interface එක. මේකට මගේ account එකේ මම sign in වෙනවා දැන්. හරි මේ තියෙන sign in වුණාට පස්සේ වෙන්නේ මොකද්ද කියලා මේකෙන් මගේ phone එකේ තියෙන ඔක්කොම informations ටික පෙන්නනවා. ඒ වගේම මේකෙන් phone එක secure කරගන්න, ඒ කියන්නේ කෙලින්ම lock කරගන්න පුළුවන්, reset කරගන්න පුළුවන්, නැත්නම් phone එකේ තියෙන හොයාගන්න play කරන්න පුළුවන්. මේක දැන් මේකට phone එක අවශ්‍ය වෙන්නේ online උත් මම link එකක් දෙන්න. ඒ link එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මේ Gmail එක පාවිච්චි කරලා log වෙලා මේ phone එක හොයාගන්න, unlock කරන්න, reset කරන්න පුළුවන්. අන්තිමට කියන්නේ හැමෝටම කරන්න පුළුවන් හැබැයි ටිකක් ඇඩ්වාන්ස් දෙයක්. මේකෙන් අපි කරන්නේ applications වල internet access, Wi-Fi access නවත්තන එක. මේකෙන් ඔයගොල්ලන්ගේ data save කරගන්න පුළුවන්. තමන්ගේ data තමන් නොදුන්නත් editor එකේ නතර කරගන්නත් පුළුවන්. අපි පාවිච්චි කරන එකට Play Store එකේ app එකක් තියෙනවා NetGuard කියලා. එමෙතන NetGuard මගේ phone එකේ දැන් දාලා තියෙන්නේ. ඒක open කරගන්නවා. open කරලා පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට manually මේවා disable කරන්න පුළුවන් මේ විදිහට. එහෙම නැත්නම් by default action එකක් තියෙනවා. by default block වෙන්නත්, by default allow වෙන්නත්. මේකෙදි මම නම් recommend කරන්නේ by default block වෙන එක. මොකද එතකොට අපිට අවශ්‍ය දේවල් විතරක් enable කරගන්න පුළුවන්. ඒකට අපි කරන්නේ block Wi-Fi, block mobile කියලා දාලා back ගිහලා බලන්න. එතකොට මෙතන පෙන්නනවා මේ ඔක්කොම automatically තියෙන්නේ. මේ ටික දැන් block වෙලා තියෙන්නේ. අපිට අවශ්‍ය නම් මේවා unlock කරගන්න පුළුවන්. අවශ්‍ය දේවල් block කරගන්න පුළුවන්. මේකේ ඔයගොල්ලන්ගේ data ගොඩක් ඉතුරු වෙනවා. ඒ වගේම applications වලට ඔයගොල්ලන්ගේ data එළියට යන එක නතර කරගන්න පුළුවන්.